ZTE Blade A55 එක. හායි ඉතින් කොහොමද? හායි ඉතින් කොහොමද අපි ඔයගොල්ලන්ට පොඩි ගිෆ්ට් එකක් ගෙනාවා. මං හිතන්නේ ඔයගොල්ලෝ දකින්නද මොකද්ද කියලා ගිෆ්ට් එක. තම්බ්නේල් එකේ මං දාලා තිබ්බ මොකද්ද කියලා. අපි දැන් හිතුවා පොඩි ගිව් එකක් කරන්න කියලා. ඉතින් අපි හිතුවා දැන් මේ චැනල් එක පටන් අරන් මාස 4කට ආසන්නයි. අපිට හිතුණා ඔයගොල්ලන්ට මොකක් හරි ගිෆ්ට් එකක් දෙන්න කියලා ඒකට. මෙන්න ෆෝන් එක. හැබැයි ඔයගොල්ලන් මේක දිනා ගන්න පොඩි චූටි දෙයක් කරන්න තියෙනවා. ඒක මොකද්ද ඒගොල්ලෝ මේ කරන්න ඕන කියන්න බෑ. ඉතින් ඔයාලට තියෙන්නේ පොඩි දෙයක් කරන්න අපේ channel එක subscribe කරලා ඉන්න මුලින්ම. ඊට පස්සේ අපේ channel එකේ තියෙන ලොං වීඩියෝ එකක්, ෂෝට් වීඩියෝ නෙමෙයි, ලොං වීඩියෝ එකක් විනාඩි 3ක් බලලා ඔයාලා අපේ channel එක subscribe කරපු එකේ ස්ක්‍රීන්ෂොට් එකයි, වීඩියෝ එක විනාඩි 3ක් බලපු එකේ ස්ක්‍රීන්ෂොට් එකයි අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ අපි දානවා අපේ WhatsApp group එකේ ගෲප් එක ලින්ක් එක. ඒක ඔයගොල්ලෝ දාන්න ඊට පස්සේ. ඔයාලා ඉතින් දාන්න. ගෲප් එකට ජොයින් වුණා, ස්ක්‍රීන්ෂොට් දෙක ෂෙයා කරන්න. ඊට පස්සේ ඉතින් ටික අයියා කියයි. ඉතින් දැන් අද අප්‍රේල් 27 වෙනිදා අපි මේක දෙන්න හිතන් ඉන්නේ මැයි 30 වෙනිදා. ඒ කියන්නේ මැයි 30 කියන්නේ පෝය දවසක් නේ. ඒ කියන්නේ දැන් මේ අවුරුද්දේ පෝය ගියානේ 30ට ගියානේ. අන්නේ 30 වෙනිදා අපි ඔයගොල්ලෝ මේක, ඒ කියන්නේ අපි, ඒ කියන්නේ අපි එක්කෙනෙක් තෝරලා අපි එයාට දෙනවා මේක. ඔයගොල්ලෝ ඉතින් මෙයා කිව්ව දේ කරන්න, අපේ චැනල් එක සබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, වීඩියෝස් බලන්න. බලලා ඔයගොල්ලෝ කරන්න. මේ චාන්ස් එක මග අර ගන්න එපා. 30 වෙනිදා වෙනකල් ඉන්න එපා. පුළුවන් තරම් ඉක්මනට පුළුවන් තරම් ඉක්මනට මේක කරන්න. මේ චාන්ස් එක මග අරගෙන අපි ඊට පස්සේ මේක වින් කරන කියන්නේ අපි කෝල් එකක් කරන් හරි අපි ගිහිල්ලා අපි මීට්ලා අපි යාට මේක දෙනවා. ඔයගොල්ලෝ අපි ඒකෙත් වීඩියෝ එකක් දාන්න try කරමු. දාන්න අපි try කරනවා. අපි ඒකෙත් ඊට අපි දාන්න try කරනවා අපි ඔයගොල්ලන්ට. අපි මෙතන දැන් කරන්න හිතන් ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙයා කිව්ව දේ කරන්න. අපේ channel එකේ තියෙන, අපේ channel එකේ තියෙන මොකක් හරි long video එකක් බලන්න. බලලා ඒකේ ෆොටෝ එකයි අපේ channel එක සබ් කරලා ඒකේ ෆොටෝ එකයි දාන්න අපිට. අපි ඔයගොල්ලන්ට දෙනවා. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට මාසයක් කල් දෙනවා. පුළුවන් තරම් වීඩියෝ ෂෙයා කරන්න. ඒ කියන්නේ මේක, ඒ කියන්නේ මේක ඔය, මේක මග අරගන්න එපා. මේක අපිට හම්බෙන්නේ නැති වෙයි කියලා එහෙම මග අරගන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මං චූටි දෙයක් කියන්න. මට, ඒ කියන්නේ මගේ ඉස්කෝලේ කාලේ වෙච්ච දෙයක් මීට අවුරුදු 5කට විතර කලින් 2019 වගේ. දහඅටේ වෙන්න ඕනේ. දහඅටේ හෝ දහනවයේ මට මතක නෑ කාලේ. අපි ඉස්කෝලේට ආවා, ටීම් එකක් ආවා. මොකක් හරි ඒකත් ආවේ, ගිව් එකක් කරන්න ආවේ. ඒකෙන් අර දිනන කෙනාට තෑග්ගක් දුන්නා. තෑග්ග මට මතක නෑ මොකද්ද ඔය ගිෆ්ට් පැක් එකක් තමයි දුන්නේ. එහෙම මං කට්ටිය ආවා. කට්ටිය ඇවිල්ලා මං දන්නේ නැතුව මට හම්බෙන්නේ නෑ කියලා. හරිද? ඊට පස්සේ මං කරේ, ඊට පස්සේ මං හිතුවා මේක දාන්න ඕනේ නෑ. ඒ කියන්නේ ඒ කරන් තිබ්බේ තමන්ගේ නේම් එක ලියලා මේ දාන්න තිබ්බේ. ඒ කියන්නේ, ඒ චූටි, ඒ කියන්නේ චූටි කොළ කෑල්ලක තමන්ගේ නේම් එක ලියලා, නේම් එක ග්‍රේඩ් එක ලියලා දාන්න විතරයි තිබ්බේ. මං හිතාගත්තා මම මේක දාන්න නෑ කියලා. හැබැයි ඉතින්, හැබැයි මං දැම්මා නිකන් ඔය කමක් නෑ, මම මේ ආවත් නෑ මෑත් වෙලා. හරිද? ඊට පස්සේ මං දාලා විනාඩි 20ක් 30ක් විතර ගියාම පස්සේ ඒගොල්ලෝ, ඒ කියන්නේ ඒගොල්ලෝ කට්ටිය ඔක්කොම ගෙනලා, දිනම කට්ටිය බැලුවා. බලද්දි මුලින්ම ඒ කියන්නේ මුලින්ම කෙල්ලෙක් නමක් කිව්වේ. ඊට පස්සේ ඒක බැලුවා. පස්සේ ඉතින් මං ඉතින්, ඒ කියන්නේ මං දන්නවා ඉතින් මට, මං, ඒ කියන්නේ, ඒ කියන්නේ මට හම්බෙන්නේ නෑ කියලා. ඊට පස්සේ කොහොම කරලා ඉතින් බලද්දි පස්සේ අවසන් දෙවිට මගේ නම කියන ඇහුණා මට ලාවට. හරිද? මං ගණන් ගත්තේ නෑ. ඒ මං හිතුවේ මගේ නම, ඒ කියන්නේ මගේ නම කියලා. හරිද? ඊට පස්සේ කට්ටිය ඔක්කොම චානක මේ ඔයාගේ නම නේද කියන්නේ කියලා කිව්වා. හරිද? පාර මාත් කන්ෆියුස්. හරිද? පාර ඉතින් ඒ පාර අන්න එක තමයි ඉතින් අර තමන් නොහිතන වෙලාවක තමන්ට හම්බෙන්න පුළුවන්. ඒකෙන්ද ඔයගොල්ලොත් මේක කරලා බලන්න. අපේ චැනල් එක අර කිව්ව විදියට කරලා, අපි දාලා තියෙන WhatsApp group එකට ඔයගොල්ලෝ මේක ඔයගොල්ලෝ දාන්න. දාලා අපි මාසයක් ඇතුළත ඔයගොල්ලන්ට අපි කවුද වින් කරේ කියලා කියනවා. ඒකෙන්ද ඔයගොල්ලෝ try කරලා බලන්න ඉතින් මේ ෆෝන් එක ZTE Blade A55 එක 4GB 64GB එක. ඔයගොල්ලෝ ඉතින් කරන්න. අපි මේකෙන් පස්සේ තවත් අපි ඒ කියන්නේ මේ ගිව් එකක් ගේනවා. අපි ඒකෙන් ඔයගොල්ලෝ මේකට අපිට රුපියල්, ඒ කියන්නේ අපි රුපියල් සහයෝගය දෙන්න. ඔයගොල්ලෝ ඉතින් කරලා බලන්න. චාන්ස් එක මග අරගන්න එපා. චාන්ස් එක මග අරගන්න එපා. මේක නිකන් ඒ කියන්නේ Tamanට හම්බෙන්නේ නැහැ කියලා එහෙම හිතන්න එපා. කරන්න. හරිද? කියන්න බෑනේ චාන්ස් එක කොයි වෙලාවෙ කැරකේද කියලා. ඒකෙන්ද ඉතින් කරලා බලන්න. මේ වෙලාව ඉතින් මගේ ෆෝන් එක කියන්නේ වටිනවනේ. ඒකෙන්ද ඔයගොල්ලෝ try කරලා බලන්න. ඕකේ. එහෙනම් අපි පස්සේ හම්බෙමු. ජය වේවා, බයි.